හයි හයි කොහොමද හැමෝටම ඔන්න ඉතින් අද අරගෙන ඇවිල්ලා තියෙන චූටි ෂොපින් මීඩියා එකක් ඉතින් මේ යන්න කලින් චුට්ටක් ලෑස්ති වෙනවා ලිප්ස්ටික් චුට්ටක් ගාලා අයිබ්‍රෝස් විතරයි මම මේ විදිහට ඇඳගන්නේ මේ විදිහට පවුඩර් එකක් පාවිච්චි කරලා මම බ්‍රවුන් කලර් තමයි මගේ අයිබ්‍රෝ එකට මේ විදිහට ගාගන්නේ ඉතින් මේ විදිහට ලෑස්ති වෙලා ඉතින් අපි යමු අපේ අම්මගේ දුවගේ ඩේට් එකට ඉතින් මම මේ විදිහට ටවුන් එකට ගිහිල්ලා කළුතරින් අරගන්නවා බස් එකක් පානදුරයට යන්න අපිට අද යන්න ඕනේ අපේ වැඩ ටික කරගෙන පානදුරේට. ඉතින් විනාඩි 20කින් විතර අපිට පානදුරෙන් බහ ගන්න පුළුවන් වුණා. ඊට පස්සේ ආයෙත් ටුක් එකක් අරගෙන යන්න ඕනේ අපිට යන්න ඕනේ තැනට. චූටි දුරයි තියෙන්නේ. ඒ ටික පහින් යන්න නේදුව. මේ විදිහට මෙහෙම යනවා අපි. ඉතින් කළුතර ඉඳලම අද ආවේ පානදුරේට. මෙන්න මෙතනට යන්න නොලිමිට් එකට. ඉතින් ඔයත් පානදුරේ නොලිමිට් එකට ගිහිල්ලා බලලා නැත්තම් එන්නකෝ මාත් එක්ක අපි ගිහින් බලමු. පානදුරේ නොලිමිට් එක ඇතුලේ කොහොමද ඔයාලා ආවොත් මොනවද ගන්න බලන්න තියෙන්නේ කියලා ඇතුළේ වෙනවත් එක්කම මෙන්න මේ දේවල් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අපිට කුස්සියට අවශ්‍ය දේවල් ටික තමයි මේ හැරි ඔක්කොම වගේ තිබුණේ මේ විදිහට නෝන් ස්ටික් පෑන්ස් වතුර බෝතල් කෝප්ප වීදුරු බඩු වගේ ස්පයිසස් දාන බොටල්ස් ඒ ඔක්කොම මේ හරිය තිබුණේ කුස්සියට අවශ්‍ය දේවල් තමයි කුස්සියට අපිට ගෙදරට අවශ්‍ය දේවල් තමයි මේ හරිය තිබුණේ ඉතින් ගණන් බැලුවත් ඔක්කොම සාමාන්‍යයෙන් ඉතින් හැමතැනම වගේ තියෙන ගණන් තමයි මහ ලොකුවට අඩුත් නැහැ වැඩිත් නැහැ සාමාන්‍ය අනිත් තැන්වල වගේම තමයි ප්‍රයිසස් වැඩි කියලා මට තේරුනේ නැහැ මම ගණන් බලපු දේවල් වලින් ඉතින් හොඳ ලන්ච් බොක්ස් වගේම බොටල්ස් රේන්ජ් එකක් තිබුණා එක එක ප්‍රයිසස් වලට ඉතින් ලන්ච් බොක්ස් එක එක සයිසස් වලට තියෙනවා පුංචිම නර්සරි යන බබෙක්ගේ ඉඳලා එතනින් ඉහළට වුණත් ලොකු බබාලට වුණත් පාවිච්චි කරන්න පුළුවන් වෙන සයිස් එකේ ලන්ච් බොක්ස් තිබුණා මොකද මම අපේ දුවට හරියට හොයලා තියෙනවා ලන්ච් බොක්ස් වෝටර් බොටල්ස් නිසා ඒක මම දන්නවා මෙතන හැබැයි තිබුණා ඕනම වයසක කෙනෙක්ට හරියන විදිහට ඒ සයිසස් වලින් ගන්න ඉතින් මේ විදිහට මේ දැන් ඔයාලට පේනවා වගේ මේ හැමදේම එතන තියෙනවා මම එකින් එක ගණන් නම් හැම එකෙම බැලුවේ නැහැ ඒ වුණාට මම මේ විදිහට වීඩියෝ කරලා තියෙනවා ඔයාලා හැමෝටම බලන්න පුළුවන් වෙන විදිහට ඒත් එක්කම ෆස්ට් ෆ්ලෝ එකට යනකොට තියෙනවා ටොයිස් සෙක්ෂන් එක මෙන්න මෙතන හරිම අමාරුවෙන් තමයි මෙයාව එතනින් ගලවගෙන එක්කගෙන ආවේ ගොඩාක් ටොයිස් තියෙනවා ඉතින් පොඩි අය එහෙම ගියොත් මේ ඇත්තටම හරි එක්කගෙන එන්න චුට්ටක් අමාරුවේ ඒ වගේම මෙතන සීසනල් ඔෆර්ස් තියෙනවා මේ විදිහට ක්‍රෙඩිට් කාඩ් ඩෙබිට් කාඩ්ස් වලට ඉතින් මේ මාසේ කියන්නේ අපි ගොඩාක් දෙනෙක් ෂොපින් යනවා ඇඳුම් ගන්නවා ගෙදරට අවශ්‍ය හැමදේම ගන්න කාලයක් නේ ඉතින් ඒක නිසා ඔයාලට මේ දේවල් ගන්න ගමන්ම මේ වගේ ඔෆර්ස් තියෙන තැනකට ඒ දවසකට එහෙම බලලා ගන්නවා නම් තවත් ඉතින් කීයක් හරි අඩු වෙන නිසා ඒ දේවලුත් බලලා ගිහින් ගන්න පුළුවන් ඔයාලට ඉතින් මේ හැම තැනම පේනවා වගේ ඔෆර්ස් තියෙනවා ස්පෙෂල් ඔෆර්ස් දාලා 50% off 40% off කියලා ඉතින් එහෙම ඔෆ් තියෙන දේවල් වලින් බලලා ඔයාලට හරියනවා නම් ඒ ගන්නත් පුළුවන් ඒ වගේම මේ සෙක්ෂන් එක තියෙන නිව්බෝන් බේබීස්ලට ඉතින් යාලට අවශ්‍ය හැමදේම වගේ මෙතන තියෙනවා. ඉතින් නිව්බෝන් බේබි කෙනෙක් ඔයාටත් ඉන්නවා නම් හරි ඔයාලා බලන්න යන්න හරි තියෙනවා නම් ඉතින් මේ මෙතනට ඇවිල්ලා ඔයාලට
ඒ අවශ්‍ය ගිෆ්ට් එකක් මොනව හරි දෙන දෙයක් අරගන්න පුළුවන්. මෙතන කොට් එකකුත් තිබුණා, මම ඒකේ ප්‍රයිස් එක නම් බැලුවේ නැහැ. ඒ වුණාට හැම දෙයක්ම තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ලැගේජස් තිබුණා මෙතන. මම ඒවයි බෑග්ස් දෙකක වගේ ප්‍රයිසස් බැලුවා. මම ඔයාලට මෙතනින් ඒ බලපු බෑග්ස් දෙකේ ප්‍රයිසස් මම ස්ක්‍රීන් එකෙන් දාන්නම්. ඔයාලට එතනින් බලන්න පුළුවන්. මෙතන වීඩියෝ එකේ පැහැදිලි නැති වෙයි ඔයාලට. ඉතින් මෙන්න මේ විදිහට ලැගේජස් බලන්නත් පුළුවන් ඔයාලට මේ නොලිමිට් එකට ඇවිල්ලා. ඉතින් මේ විදිහට ෂූස් තියෙනවා බබාලට, ගෑනු ළමයිට, පිරිමි ළමයිට වගේම ලොකු පොඩි හැමෝටම ෂූස්, හෑන්ඩ් බෑග්ස්, පර්ස් වගේ දේවල් ටික තමයි මේ හරිය තියෙන්නේ. ස්කූල් බෑග්ස් තිබ්බා ගොඩක් ලස්සන. ඉතින් මේ හරිය තියෙන්නේ ඇක්සසරිස්, අපිට අවශ්‍ය කරන ඔක්කොම හෙයා බෑන්ඩ්ස්, හෙයා ක්ලිප්ස්, ස්ක්‍රන්චීස්, ජුවලරිස් වගේ දේවල් තමයි මේ හරිය තියෙන්නේ. පර්ෆියම් ඔෆර් එකකුත් තියෙනවා මේ විදිහට 30% ඔෆ් එකක්. ඉතින් ඔයාලට ඒවත් බලන්න පුළුවන්. ඒ වගේම ආදරෙන් මතක් කරනවා, තාමත් ඔයාමගේ චැනල් එක බලන මාව සබ්ස්ක්‍රයිබ් නොකරපු කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා ඔයාලා දාලා තියාගන්න. ඒ වගේම ඔයා අදම මගේ වීඩියෝ එකක් බලලා මාත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා ඔයාලා දාලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම මේ වගේ දාන වීඩියෝස් මගේ අරගන්න නැතුව බලන්න. මේ විදිහට ඇවිදලා අපිට ඕන දේවල් ටික අපි අරගෙන ඉතින් මේ කැෂියකට ඇවිල්ලා තියෙන්නේ පේ කරන්න. ඉතින් එතනින් ඒ ටිකත් අරගෙන ඊළඟට අපි යන්න ගියේ මොනව හරි කන්න. දවල් වෙලා තිබුණ නිසා ආයෙ ටුක් එකක්ම නොලිමිට් එක ළඟින් අරගෙන අපි ගියා කන්න තැනක් හොයාගෙන. ඉතින් ඔහොම යනකොට තමයි අපි දෙන්නටම කන්න ඕන දේවල් ගැන කතා කරලා තීරණයක් අරගෙන අපි ගියා ෆැබ් එකට. ඉතින් මේ විදිහට මට නම් ෂෝටිස් අරගෙන, යාට කේක් තමයි ඕනි කිව්වේ. ඉතින් කේක් එකයි මේ විදිහට අයිස් කොෆි එකයි හිමින් හිමින් කාලා බීලා අපි ආයෙත් ගෙදර එන්න පිටත් වුණා එහෙන් බස් එකක නැගලා. ඉතින් මේ විදිහට තමයි අද අපේ ෂොපින් වීඩියෝ එක එන් කරන්න වෙන්නේ. අදත් මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකක් එක්ක මනින් මරන් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.